කට්ටියට කියලා දෙන්න ඕනේ මේ නීතිය ගෙනාවේ මම. මටත් චෝදනා කළා, සනත් ජයසිරිත් චෝදනා කළා. නීතියක් ලංකාවේ විතරක් තිබීමම අපේ ලොකුම ශක්තියක්. බොරු චෝදනා කරපු සියලු දෙනාට නඩු පවර්ලා දෙනවා. ඒක කොහින්ද හම්බුනේ කියලා කියන්නුනේ. ඒ වගේම මේගොල්ලෝ Facebook ඒ සියලු දෙනාට තහනමට ලක් වෙනවා. බොරු න්ියුස් ගැහුවා. LPL පටන් ගත්තා. පටන් ගන්න හදද්දිම දඹුල්ල කණ්ඩායමට මොකද වුනේ මේ? මම හිතනවා මම දැක්ක මේ සෝෂල් මීඩියා වල කාලයක් තිස්සේ අර ක්‍රිකට් බෝඩ් එකලත් ක්‍රිකට් විනාශ කරන්නත් හඳුපු කණ්ඩායමක් ආයෙත් ඇක්ටිවේට් වෙලා තියෙනවා. එහෙම නැත්නම් ආයෙත් සූදානම්ින් ඉන්නවා. මඩ ගහන්න බෑ. ඒ ගොඩක්ම නොදන්නා කට්ටියට කියලා දෙන්න ඕනේ මේ නීතිය ගෙනාවේ මම. මේ අද දඹුල්ලේ කණ්ඩායම දැන් මේකට මනුන් දැක්ක මටත් චෝදනා කළා, සනත් ජයසිරිත් චෝදනා කළා දාලා දිනවා. අපි කිසිම දෙයක් දන්නේත් නැහැ. හැබැයි කෙසේ වෙතත් හොඳම දේ තමයි අමතක වෙලා තියෙන දේ තමයි මේ රටේ නීතිය ගෙනාවේ ක්‍රීඩාවල දූෂණ වැළැක්වීමේ පොලිසිය දැම්මේ. ඒ මම 2019 අවසානයේ පාර්ලිමේන්තුව ඉසුරන්න දවස් දෙකකට ඉස්සෙල්ලා දවසක තමයි ඒක 50ක් හරියට පාස් කළ සූදු ක්‍රීඩාවේ ඉන්න කිසිම කෙනෙක්ට මේකට එන්න බැරි. ඒ වගේම ලෝකේ නැති නීතියක් ලංකාව විතරක් තිබීමම අපේ ලොකුම ශක්තියක් කියන එක මතක තියාගන්න. ඉතින් මිනිස්සු දන්නේ මේක ගෙනාවේ මම කියලා. ඉතින් ඒ නිසා තමයි ඊයේ පෙරේදා ක්‍රීඩකයන්ට එහෙම ගිහිල්ලා පුළුවන් වෙන්නේ චෝදනාවල් ඉදිරිපත් කරන්න. ඒ පස්සේ තමයි නීතියක් ඇරෙට පොලිසියක් තියෙන්නේ. පොලිසියට පුළුවන් අත්අඩංගුවට ගන්න, ඒ පොලිසියට පුළුවන් රිමාන්ඩ් කරන්න. ඒ සියලු දේ වුණේ ICC එක විශේෂ ස්තුතියක් මට කීපතාවක් කරා. ඒව කවදාවත් ලංකාවේ මේ ඔය මඩ ගහන ගොසිප් කාරෝ කරන්නේ. නමුත් මම හෙට දවසේදී සම්පූර්ණ නීතිඥයොත් එක්ක ලියලා තිනවා තොරතුරු. මොකද ඒකට කියන්නේ තොරතුරු දැන ගැනීම නෙමෙයි, අලුතෙන් ගෙනාපු ඔන්ලයින් පනතහර. බොරු චෝදනා කරපු සියලු දෙනාට නඩු පවර්ලා තියෙනවා. ඒ සියලු දෙනාට ඇවිල්ලා අපිට නම් වලින් කියනවා නම් ඒක කොහින්ද හම්බුනේ කියලා කියන්නුනේ. ඒ වගේම මේගොල්ලන් Facebook ඒ සියලු දෙනාට තහනමට ලක් වෙනවා. ඒගොල්ලන් බොරු න්ියුස් ගැහුවොත් එමුදී මම සම්පූර්ණ ඔය කියන LPL එකේ උන් දන්නව නම් හරි කමක් නැහැ. මේවා සම්පූර්ණසේ ඊට ඉස්සර වෙච්ච දේ මම කරලා තින්නේ රටේ නීතියක් ගෙනල්ලා තියෙනවා. නීතියනෝ කවුරු හෝ වරදක් කරලා තිබ්බොත් ඔවුන්ට අනිවාර්යෙන් දඩුවම් ලැබෙනවා. ඒ වගේ තමයි ලංකාවේ ඉන්දියාවෙත් නැති, පකිස්තානෙත් නැති, බංගල්දේශෙත් නැති, එංගලන්තෙත් නැති නීතියක් ලංකාව විතරක් තිබීමම ලොකු දෙයක්. ඒකට හොඳ කියනවනට දන්නේ නැතුව මටත් ඒකට දාන එක තමයි අවුල තියෙන්නේ. දැන් ඒකට ඈඳලා කියන්නේ මේ LPL එක ගෙනත් තියෙන ජනාධිපතිවරණයට ඔබතුමා සල්ලි හොයන්න කියලා මේ තරයි තේනම ගොංකම තේරෙනවා. ඉතින් මේ පස්වෙනි අවුරුද්දේ LPL ගහන්නේ ජනාධිපතිවරණයට ගෙනා LPL එක. හැබැයි මම විශ්වාස කරනවා මේ ඔය එකම චෝදනා කරන කණ්ඩායමක් කරන්නේ. ඒ චෝදනා කරන කණ්ඩායම තමයි එකම නාලිකාවකුත් අල්ලගෙන ඒක කරන්නේ. එතන ඉන්නවද? ඉන්නවයි. ඒ ආගේ තියෙන නාලිකා ඉන්නවා. ඒගොල්ලන් ගහනවා. ඉතින් ඒ වගේ වැඩ කරනවා. ඉතින් ඒ වෙදි කාලෙන් කාලට ඉඳලා. හැබැයි දැන් මේ රටේ ඔන්ලයින් සේෆ්ටි බිල් එකක් තියෙනවා. ඒක අනුව මිනිසුන්ට ඕන ඕන විදිහට මඩ ගහන්න බෑ. කරුණු කාරණා නැතුව බොරු කියන්න බෑ. ඒ නිසා අපි ඒකට වැඩක් කරනවා.